අද මම වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ Samsung A10S වර්ගයේ ජංගම දුරකථනයක්. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගිහින් තියෙන්නේ. අපි බලමු මේකට අලුත් ඩිස්ප්ලේ එකක් දාලා. ඔයාලත් වීඩියෝ එක හොඳට බලා ගන්න. මේ જાති ෆෝන් එකකට ඩිස්ප්ලේ දාන්නේ මේ විදියට. ෆෝන් එකේ SIM tray එක එහෙම මේ විදියට අයින් කරගන්න. ඊට පස්සේ බෑක් පැනල් එකත් මේ විදියට ගලව ගන්න පුළුවන් අපිට ලේසියෙන්ම. මේ තියෙන්නේ ෆෝන් එකේ ෆින්ගර්ප්‍රින්ට් එක සම්බන්ධ වෙන රිබන් එක. ඒකත් මේ විදිහට ගලව ගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඇන කීපයක්. ඒකත් අයින් කර ගන්න ඕනේ. මෙතන තියෙනවා ඩිස්ප්ලේ රිබන් එකයි බැටරි රිබන් එකයි. ඒකත් අපි මේ විදිහට ගලව ගන්න ඕනේ. ඊට පස්සේ අපි බැටරිය ගලව ගන්න ඕනේ ෆෝන් එකේ. ඒකත් මේ විදිහට ටු ඉන්සර්ට් එකකින් ගලව ගන්න. අපි දැන් ෆෝන් එකේ පරණ ඩිස්ප්ලේ එක මේ විදිහට ගලව ගමු. මේ විදිහට ඩිස්ප්ලේ එක ගැලෙව්වට ෆෝන් එකට හානියක් සිදු වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලා බය නැතුව මේ විදිහට ඩිස්ප්ලේ එක ඉවත් කරගන්න.
පරණ ඩිස්ප්ලේ එකේ කොටස් මේ විදිහට අයින් කරගන්න. නැත්නම් අපිට අලුතින් ඩිස්ප්ලේ එක දාද්දී ඒක හරියට ෂීට් වෙන්නේ නැහැ. මේ තියෙන මේ ෆෝන් එකට මම මිලදී ගත්ත ඩිස්ප්ලේ එක. මේකෙත් වොරන්ටි ස්ටිකර් එහෙම අයින් කරලා තමයි අපි ෂීට් කරගන්න ඕනේ. ශ්‍රී ලංකාවේ මුදලින් මේ ඩිස්ප්ලේ එක රුපියල් 7000ක් පමණ වෙනවා. කස්ටමර් කෙනෙක්ට මේක දාලා දෙන්න රුපියල් 7000ක් පමණ අපි ගන්නවා. මේ තියෙන ෆෝන් එකේ ඩිස්ප්ලේ කලවන ගම් එක. මේකත් අපි නිවැරදිව වීඩියෝ එකේ විදිහට දාගන්න ඔයාලත්. අපි දැන් ඩිස්ප්ලේ එක ෂීට් කරගත්තා. අපි කලින් වගේ බැටරිය එහෙම ආයෙ සම්බන්ධ කරලා ඇන ටික එහෙම දාලා ෆෝන් එක ආයෙ සවි කරගමු. වීඩියෝ එක හොඳින් බලා ගන්න. දැන් ඩිස්ප්ලේ එක දාගෙන අවසానයි. අපි දැන් ෆෝන් එක ඔන් කරගෙන ෆෝන් එක චෙක් කරගමු.
අද වීඩියෝ එක නැරඹුව ඔයාලට ගොඩක් ස්තුතියි. නැවතත් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.